අයිබෝවන් අද අපි හදන්නේ හැමදාම ගෙදර කෑම වේලට නුවරදින පරිප්පු අලුත් ක්‍රමයකට. අවශ්‍ය ද්‍රව්‍ය පරිප්පු 3-5 වතුර ගම්මිරිස් ලුණු පොල් අබ කහ පොල් තෙල් සුදු ලුණු වියලි මිරිස් අමු මිරිස් රම්පේ කරපිංචා බීලුණු කෑල්ලකුත් ඕනේ. මුලින් කියපු අමුද්‍රව්‍ය ටික කපා ගන්න. භාජනයක් අරගෙන පරිප්පු ටික දාලා ඒකටම වතුර දාන්න. තුන පහ ගම්බිරිස් කහ ලුණු ස්වල්පයක් දාගෙන හොඳට කලවම් කරගෙන තැම්බෙන්න තියන්න ඕනේ. පරිප්පු ටික තැඹුණාට පස්සේ කපාගත්ත අමු මිරිස් වලින් ටිකකුයි පොල් ටික එකතු කරගෙන කලවම් කරගන්න. ඒ භාජනයේ ලිපෙන් අයින් කරලා වෙන පොඩි භාජනයකට තෙල් ටිකක් දාලා රත් කරගන්න. තෙල් ටික රත් වුණාට පස්සේ අබ ටිකක් උපුරගෙන කපාගත් බීලුණු අමු මිරිස් සුදු ලුණු රම්පේ කරපිංචායි වියලි මිරිසුයි දාලා තෙම්පරාදු කරගන්න. ඒ තෙම්පරාදු මිශ්‍රණය පරිප්පු මිශ්‍රණයට දාලා මද ගින්දරේ ටික වෙලාවක් උයා ගන්න. හරිම රසවත් කෑමක්. පොඩි දරුවන් හුඟක් කැමති වෙයි. ඉතින් රස බලලා කමෙන්ට් එකක් දාන්න.